सदा पूजनीय वंदनीय महासंगरत्नें अवसराय श्रद्धा बुद्धि संपन्न कारुणिक पिंगुतने मे पिंगवत हेमदेनाम गेवाल दरवाल कटुतु कारणा तिबुनात ए हेमदेयक्म पैत्तकिं तबला मे विहार स्थानेतावे ससर दुग्गिनी निवीं पिनिस लोतुरा बुदुरजानन वहांसे अपि केरहि अनुकंपावें देशना कल सद्धर्में विदक्षोने करांत एनिसा ए तमं आकारनाव वडा थुंदर सार्थक करगांत हम दिनात्म मत करनवा तमंगे हित नोयक मोयक करम नोलट दुआन्नत नोदी मे धर्म देशना तुलिं पेन्नन करुणु कारणा तेरुंगंट हुंदट सिह्य नुवन ए अनुवम युदवमें हुंदट देशना श्रवणे करंत कियला मम ईये मत कला अदत्ते टिक मत करन्नं अतीत संसारे लोतुरा बुद्धजानन महान्सलो उन्नतरं लोके पहलवुना ए अमामेन सम्मा संबुद्धजानन महान्सेला सियलु ससर दुःख अवसन करन सद्धर्मय देशना कला अने एकम शासनयक्वत् अपिट मनाकुट असुरु करगन्न लबुने ने इकट हेतुवक् तिबुना ए अमामेनियन वहांसे लोके पहल विला सद्धर्मे देशना कन्नकोट अपि कला कुसल कर्मयकट कल्प गणम पहना अवीचेक इपदिच्चाय वेंट ऐति ए हिंदत्ते अवस्थाव मगहरुना औरुदु कोटि प्रकोटि गान श्रेम सुटु टिकक्वत् नुलबेन प्रेत लोके पदिलैंट ऐति एहिमत् नैतिनं सापिपासा दुखें एवगेम थव सतिक कायिकेन भयेन हेम विलायम पिच्चि पिच्चि जीवत्वेन तिरिसं आत्मेक अपि पदिलैंट ऐति ඒ හින්දත් යමා මෑණියන් වහන්සේලා අසුරු කරන්ටේ ධර්මය අසුරු කරන්ට ඔබටත් මටත් බැරි වුණා. තවත් වෙලාවකදී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්න ඇති. අපි අසඤ්ඤතලයක අරූප ලෝකයක උපදිලා ඉන්න ඇති. ඒත් අපිට ඒ සද්ධර්මය වැරදුනා. ඒ බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච ධර්මය තියෙන මේ ලෝක ධාතුයේම සමහර විට අපි ඉපදෙලා ඇති ඕනතරම් සමහර විට නෙමෙයි ඉපදුනා. අනේ ඒ කාලවලදී කිසිම උගත්කමක් නැති නේච්ච ගතිය ඇති නොදියුණු පළාතක අපි ඉපදෙලා ඇති. වැඩි යුගයේ වගේ කියන ඒත්තේ තථාගතයන් වහන්සේලා ධර්මයට අපිට හම්බුනේ නැහැ. එහෙමත් නැතිනම් ඒ බුදුරජාණන් වහන්සේලා වැඩ ඉන්න පරිසරයේම ඉඳ ඇති. හැබැයි ශ්‍රද්ධාව නැහැ. නුවණ නැහැ. හරි වැරද්ද තීරුම් ගැනීම හැකියාව අපි ළඟ තිබුණෙත් නැහැ කියලා දුන්නෙත් නැහැ. මිත්‍යා දෘෂ්ටි සහගතයි. සමහර විට ඒ ධර්මයට ये शास्त्र नहंसुलट बेन बेन तिंटेती हिंदुना एमत नतिनं आनंतरी आकुसल खर्मा पिया तिंग वेला अपि हुंदट इपदिला नमुत मव मरला पिया मरला रहतन मरला में वगे आनंतरी आकुसल खर्म्याक में सा खर्मा वरने केंग अपित धर्मे वहंटेती एम नतिनं जाति अंध उपतिम अंध उपतिम भीरी वनपुतक बलंत वनपद्या कहंत पुलुवं कमक नेति किलतुलु मंद बुद्धि के विलाइंटेति
धर्मी वेरदना इसे हुदट नुवलाय हंगवाकिन अर्थयक् तेरुंगंड पुलुवंग ज्ञान शक्तियक् एति हुदट करुण कारणा तेरुंगंड पुलुवंग हुद तीक्ष्ण बुद्धियक् एति मनुष्येक् वेला अपि मे लोक धातु इपदेंट एति एत अवासनावट ई काले बुद्धहामुद्रो पहल वेला नहि धर्मे पहल वेला नहि अपित जीवित यहां सद्धर्म्य तथागत नुहांसे तथागत नुहांसे सद्धर्म्य लोके अपे जीवित यहां मे कुमन आकार हो सद्धर्म्य वेरदुन बवट साक्षिया उबित मगित अद ससर जवेत्मा मे लोके के लख्याने उबटत मटत अद मे हम मे वट पिटाव विबट अद दिन हिते विहिस कम अपहसु कम निमे ससर दुकाय क्याने मे लोके उपन्न दवसे इंदला तमंगे मलमूत्र गुडे वेटिला अनुंग सिंह कवन पोन नावन अंदन पलंदन तत्त पत्विच्च मुलु शरीरेम कुनुविच्च इत्ताम दुखित मनुष्य उपन्न दवसे हिटिया ए मनुष्य निसुगतियक इतकुत हितांत दुगतिय मुन विधियकट एद्द कियला उबाद मितने इन्ने इबंदु कारकस अवीचिट अंड पुलुवां दुख उडुक हिटिया गनाई කල්ප ගණනක් පැහැෙන අවීචයට තියෙන දුක හේතුව ඔබ ළඟ තියාගෙන මේ ඉඳගෙන ඉන්නේ ඔබ නිර්භය තැනක ඔබ සතුටු වෙන්න පුළුවන් තැනක හොඳට දුවා දරුවෝ ගෙවල් දරුවෝ යාන වාහන ඉඩකඩම් ගොඩාක් තියෙන ගොඩාක් මුදල් තියෙන මේ වගේ නෑදෑය ගොඩාක් ඉන්න මම ඉඳගෙන ඉන්නවා කියලා නම් ඔබට පේන්නේ ඒ ඔබට වැරදිලා එහෙම ඇති ඒ දවස් වලින් ගත්තොත් ප්‍රීතලෝක දුක බොහෝ ආත්ම ගණන් දුක් විඳින්ද වෙන තිරසංගත ලෝකවල දුක නින්දා අපහාස ඇනුම් බැනුම් තාඩන බීන හිත් වේදනාවන් කියන මේ දුක ඔබ අද දුක් තියාගෙන ඉන්නේ ඔබේ ඔය කාමයේ නැමති ලෝකෙට වැහිලා ඔබ ඉන්න මම මගේ තියාගත්ත ටැංකියට වැහිලා නමුත් ඔබට මම මතක් කරනවා එක දෙයක් මේ තරම් දීර්ඝ සංසාරක දුක් වින්දත් මේ ලෝකයේ තුල එබඳු දුකෙන් මිදෙන මාවතක් තිබුණේ නැති නිසා නොතිබුණු නිසා නොලැබෙන නිසායි බුදුරජාන් වහන්සේ ලෝකේ පහළ වෙන්නේ ඉතින් මම අවීචි දුක ප්‍රේත දුක තිරිසන් දුක ඔබට කිව්වොත් සමහර විටක ඔබේ හිතට ඒකේ තරම්ම දැනෙන එකක් නැහැ කුමක් නිසාද ඔබේ ආයතෙන් ටික අද හැදිලා තියෙන සුගතියක නිසා සුගතියක තියෙන විපාකයක් ස්පර්ශ කරමින් මනෝමින් දුකතියක් ගැන කියනකොට නුවණක් තියෙන කෙනෙකුට නුවණට ස්පර්ශ වෙනවා නුවණ නැති වුණොත් යාට ඒක ස්පර්ශ වෙන්නේ නැහැ ස්පර්ශ වෙන්න තැනක් නැහැ ඒ නිසා ඒ අතීතයේ සමහරට පිළිගන්න අපහසු ඇති ඒ හින්දා එහෙම මතක් කළාට ඒ අතීතයත් පැත්තකින් තියන්න නොපෙනෙනවා නම් පින්වතුනි භවයෙන් වැහුණු නිසා එබඳු කෝරු කටුකු තියුණු දුක් විඳ දුක් විඳින්න තියෙන භවය අපිට නොපෙනීම පුදුමයක් නෙවෙයි
मम मगे केला जीवत्व हितपु की दिने मे लोकिन गिहिल मेरे इवगेम तमंग जीवित अंतिम काले जरा जीर्ण स्वभाव पत्ला अनुन पौर नावन अंदर फलांदर तत्व पत्न विधियत मे रूपे दिल जरा जीर्ण भवत पत्च को मे हेम एक किमती मगे हेट दवस जीवित नेद मगे जीवित मे जीवित मौन हसर दी हो मे जीवित मौन विला कह दिन पुलवा अतीत दुख विंदा किल कनगाट वेंड निवी अपायटन दुख तीनवा किल बाय वेंड तेतिगंट निवी संवेग्य कतिकरगन मे दुखे निदास वेंट ඔගලන්ට හිතුල කොච්චරම් දුක් දුම්නත් ඇද්ද ප්‍රශ්න ගැටළු ඇද්ද අපිට හිතෙන්නේ මේ ඔක්කොම වෙන්නේ මටයි කියලා. නමුත් හැමෝටම ලෝකේ ප්‍රශ්න ගැටළු තියෙයි. අපිට හිතෙන්නේ අපේ ජීවිතයේ ප්‍රශ්න ගැටළු අපි විසඳ ගන්න ඕනේ. ධර්මය කියන්නේ ඉතින් වෙන එකක්. ඉතින් ඉඳ ලැබුණොත් මේ ප්‍රශ්න වලට උත්තර හොයලා බණ භාවනා කරනවා කියන තැනකින් मम की प्रश्न गटलु दुख दुमन निशा माई घोर भीरु संसार दुखे मिदुना किया साक्ष्य मे दैन दुखे मिदने මේ දැන් තියෙන දුකෙන් මිදෙන්න බැයි නම් මට මම කොහොමද සසර දුකෙන් මිදෙන්නේ ඒ නිසා මම ඔයගොල්ලන්ට ඉතාමත්ම වටිනා දහම් කරුණු ටිකක් කියලා දෙනවා මේ දහම් කරුණු ටික ගොඩාක් වටිනවා එහෙනම් හොඳට අහන්න මේක තේරුම් ගන්න උත්සාහවත් වෙන්න කියන එක මතක් කරනවා මේ ටික තේරුනොත් ඒකාන්තෙන් ඔබේ සසර ගමන බොහෝ කල නැ සසර ගමන පැත්තකින් තැබේ ඔබේ ඔය මේ ජීවිතයේ දුක බොහෝ කලක් පවතින්නේ
මේක ඉතින් මේ කරුණ ටික තේරුම් ගන්න අතිශය දක්ෂෙක් විය යුතුයි. අපි ගොඩාක් වෙලාවට හොයන්නේ මට හොඳට ඒ කියන බණ තේරෙනවද? ආ තේරෙනව නම් හොඳයි. තේරෙන්නේ නැත්නම් වැඩක් නැහැ අපිට තේරෙන්නේ. හොඳට මතක තබා ගන්න. අපිට හොඳට බණ තේරෙනවද කියලා අපි බලන්න හොඳ තීක්ෂණ ප්‍රඥාවන්ත භූමියක හිටගෙන නෙමෙයි. පින්නේ දී ඇලෙන බැඳෙන ගැටෙන ගහ බැන ගන්න අඬන වැළපෙන විලාප දෙන්න පුළුවන් සැහැල්ලු මනසක ඉඳගෙන යට යන ගලක් උඩ පාවේවා කියලා ප්‍රාර්ථනා කරලා දුක් විඳිනවා නම් කෙනෙක් මොනතරම් මෝඩද? අන්න ඒ තරම් මෝඩකමක් ජීවිතේ කරගත්ත අපි ඉන්නේ. ඒ අපිට වෙහෙසක් නැතුව බණ තේරෙනවා නම් ඒ තේරුණු දහමත් මෝඩයි. නමුත් මේ දර්ශනය අපේ මෝඩකම ඉවත් වෙන්න තියෙන එකක් නම් මෝඩකම තියෙන මට්ටමට පේන්නේ නැහැමයි. මෝඩකම එහාට මෙහාට විසි වෙන විදිහට සිහිනුවන යොදවලා බැලුවොත් පෙනෙන එකක්මයි මේ ධර්මය. ඒ දර්ශනයට අපේ මෝඩකම පවත්තන්න බෑ. එන්න හොඳට මතක තබා ගන්න. සරල දෙයක් හොයන්නේ ප්‍රඥාව කැඹුරු නැති නිසායි. එක කවදාවත් හෙව්වා කියලා ඒ මට්ටමේ හිටිය කියලා ප්‍රඥාව වර්ධනය වෙන්නේ නැහැ. ඔබට නොතේරෙයි නම් අද මට ඒක තේරුන්නේ නැහැ කියන්නේ හොඳ චින්තනයක් තියෙන මිනිස්සෙක් හැටියට මට නොතේරෙන. නමුත් තේරුම් ගත්තොත් තව යමක් තියෙනව නේද? ඒක ඔබේ ආරම්භයේ මිසක අතහැර දැමීමේ පළමු අවස්ථාව නෙවෙයි. ඒක යමක් ගවේෂණයට ඔබට ලැබුණු පළවෙනි අවස්ථාව. ඔබට කවදාවත් නැති අත්දැකීමක් ඊට පස්සේ ලැබුණා. මෙච්චර කල් හිතාගෙන හිටියේ මේ හැම දෙයක්ම මට තේරෙනවා දන්නවා කියලා. නමුත් මට ලැබුණ දෙයක් මට තේරෙන්නේ නැහැ. මට දන්නේ නැහැ. මොකද්ද කිව්වා? මොකද්ද ඒ කිව්වේ? මොකද්ද ඒක කොහොමද තේරුම් ගන්නේ කියලා. ඒක තේරෙන තැනට, අවබෝධ වෙන තැනට, දැනගන්න තැනට එන්න ආරම්භ කරගන්න. පටන් ගන්න. තේරෙන දවසටත් ඔබට ඒකෙන් තේරෙයි ඇත්තටම මේක යහපතක් වෙනවද නැද්ද කියලා. එදටත් ඇරලා දාන්න වෙන්නේ නැත්තම්. ඒ හින්දා ගැඹුරුයි කියලා අයින් කරන්න එපා. ලෝකේ සාමාන්‍ය මනසට ඇත්තටම තේරෙන්නේ නැති දෙයක් මම මේ කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ කාලේ මේ සද්ධර්මය අවබෝධ කරගන්න, චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න හේතු සම්පත් තියෙන එක්කෙනෙක් ඉන්නවා කියලා දැකලා යුදුම් ගාන හොයාගෙන යනවලු. ඒත් මෙහා මග දෙපස බොහෝ අය හම්බ වෙන්නේ නැද්ද? තථාගතයන් වහන්සේ ඒ අයට කරුණාව නැද්ද? මූණ බලලද සලකන්නේ? තථාගතයන් නෑ. අනිත් අයට දේශනා කරන ඉඩ තිබුණු එක්තරා දවසක් බුදුරජාණන් වහන්සේගෙන් බමුණෙක් කැවිලා අහනවා, ඔබ වහන්සේ ආත්මස්තකාමයි. ඉතින් ওই තරම් උභාසයේ කරුණාවක් තිබුණා නම් උභාසයේ මොකද භික්ෂූන් වහන්සේලටම විතරක් බණ කියන්නේ? උභාසයේ ওই තරම් මහ කරුණික නම් මේ නිගණ්ඨලා ඉන්නවා, අන්‍ය ශාස්ත්‍රවරු ඉන්නවා. ඈ ඇයි උභාසයේ ওই තරම් කරුණාව නම් එක පිරිසක් විතරක් අල්ලගෙන බණ කියන්නේ? එයාටත් කියන්න එපා. ඉතින් හැමෝටම සාධාරණයි කියලා කියනවා නම් උභාසයේ ඇයි මේ පිරිසක් විතරක් උදේ ඉඳන් රෑ වෙනකන් අවවාදන සත්‍යන කරනවා? අනිත් අය ගැන එහෙම කුමක් ඇතුව කටයුතු කරන්නේ? එතකොට බුදුරජාණන් වහන්සේ කියන බමුණ මම නුඹෙන් ප්‍රශ්නයක් අහනවා. නුඹට තේරෙන විදිහට උත්තර දෙන්න. ඔබට කුඹුරු තුනක් තියෙනවා. එකක් තියෙන හොඳට මඩ තියෙන, හොඳට පොහොර තියෙන හොඳ ශාස්ත්‍රීය බිම. ඊට පස්සේ තව බිමක් තියෙනවා, සාමාන්‍ය මඩ තියෙන, සාමාන්‍ය පොහොර තියෙන බිම. තව තියෙනවා ලුණු සහිතයි, කරමැටි සහිතයි, කිසිවක් වගා කරුවට හැදෙන්නේ නැති බිමක්. ඔබ වීවපුරන්නේ ඉස්සෙල්ලාම කොයි බිමේද? යමක් හොඳට මඩ තියෙනවා නම්, පොහොර තියෙනවා නම්, සරු නම් ඒ බිමේ. ඇයි ඉතින් ඔබට ඔබගේ සිත සමාන නම්, ගොවියෙක් නම් හැමතැනකම ඇයි ඉස්සෙල්ලා අර කරමැටි සහිත එකේ වපුරන්නේ? ඒකේ අස්වැන්නේ තරම් හොඳ නැහැ. අස්වැන්නේ නැහැ. ඒ හින්දා ඉස්සෙල්ලාම අතන තියෙන කුඹුරේ වපුරනවා. ඉතුරු වුණොත් ඊට පස්සේ දෙවනුවට මධ්‍යම ප්‍රමාණයකින් වපුරනවා.
හැදුනත් කමන්නේ නැහැදුනත් කමන්නේ අඩුම ගානේ ගවයෙක්වත් කයිනේ කියන අදහසින් ඉතිරියක් තිබුණොත් අරක වපුරලා දානවා බමුණ මාත් ඒ වගේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන්නේ සාරවත්දිමා හොඳට කන් යොමු කරලා මේ ධර්මය අහනවා ඉගෙන ගන්නවා එතෙන්ට වපුරපු දේ ප්‍රතිඵලයක් තියෙනවා ගන්න හිඳ මම එයට ගොඩාක් කියනවා ඊට පස්සේ සාමාන්‍ය මිනිස්සු ඉන්නවා ඒ අයට ඊට පස්සේ කියනවා නමුත් යම් කෙනෙක් මේ ධර්මය හොඳට දැනගත යුතුයි ඉගෙනගත යුතුයි ඒක පුරුදු පුහුණු කර යුතුයි කියලා හිතන්නේ වෙන දෘෂ්ටියකින් ඉන්නේ ඉතින් ඉඳලා හිතලා ඒ අයට ධනපදයක් කියනවා අහම්බෙන් හෝ වචනයක් තේරුණොත් ඒක තහපත් නේ කියලා වික්ෂුන් වහන්සේලාට විතරක් කියන්න නැවත නැවතත් අනිත් අයට නොකියන්න හේතුව මෙන්න මේක කිව්වහම තේරුම් ගත්තා ඉතින් මේ වගේ मतक कर बलागन तोने कुंभुने कोई कुंभुद मम मुन कुंभुद नोतेरे पुलवा नोतेर मट तेरुने धर्मे तेरुने मग जीवित यहाँ पता मम्मी तेरूंगे वेरे वीर सार्वभीमक लक्षण अद तेरुने තේරෙන කෙනාම විතරක් නෙමෙයි සරුබිමක ලක්ෂණය. නොතේරුණු කෙනා තේරෙන්න උත්සාහවත් වෙන බව සරුබිමක ලක්ෂණයක් කියන තැනොත් මතක තියාගෙන මෙන්න මේ ටික ශ්‍රවණය කරන්ද හෙට දවසේදී ඔබේ ජීවිතයට බොහෝ සැනසෙල්ල ගෙන දෙයි කියන කාරණාව මතක් කරනවා. පින්තුනි සංයුත්ත නිකායේ කච්චානගුත්ත කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ලෝක සමුදයං කෝ කච්ඡාන යථා භූත සම්මප්පඤ්ඤාය පසතු යා ලෝකේ නත්තිත සනෝ හොති මේ ලෝකය ඇති වෙන හැටි යම් කිසි කෙනෙක් දකිනවා නම් කවදාවත් එයා ලෝකේ කියලා එකක් නැහැ කියලා කියන්නේ නැහැ लोक निरोधंको कच्चाने यथाभूतं सम्मप्पन्याय पश्यतु या लोके अत्तीतिसान होति लोके केनेक निरुद्ध करन्न पुलुवान एकक निरुद्ध वेन एकक निरोध वेन धर्मतावयक तियेनवा लोक निरोधे केन धर्मतावयक तियेनवा किला नुवनिन दैक्कोत या तियेनवा किला कियन्ने ये भूयेनको कच्चान अत्तितंचेव नत्तितंच කච්චායන මේ ලෝකය බොහෝ සෙයින් ඇත සහ නැත කියන අන්ත දෙක ඇතුළු කරනවා එක්ක ලෝකයක් තියෙනවා කියනවා එක්ක ලෝකයක් නැහැ කියනවා ඒතේතේ උභෝ අන්තේ මජ්ජින තථාගතෝ අභිසම්බුද්ධ මේ අන්ත දෙකට නොපැමිණ මධ්‍යම ප්‍රතිපදාවෙන් තථාගතයන් වහන්සේ ධර්මය අවබෝධ කරා කියන පින්නවා යම් කිසි කෙනෙක් ලෝකේ ඇතිවීමත් ලෝකේ නැතිවීමත් නොදක අවුරු 100ක් ජීවත් වන තේ ජීවිතේ හිස් ජීවිතයක් යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඇති වෙන හැටි හා ලෝකේ නැති වෙන හැටි දැනගෙන එක දවසක් ජීවත් වන තේ ජීවිතයේ ශ්‍රේෂ්ඨයි කියලා බුදුහාමුදුරුවෝ කියනවා. එහෙනම් අපි බලමු කුමන දර්ශනයක් තියෙන කෙනාද ලෝකේ නැහැ කියලා කියන්නේ. කුමන විදියේ දර්ශනයක් උපදවාගත් කෙනෙක්ද ලෝකේ තියෙනවා කියලා කියන්නේ නැත්තේ. ලෝකයේ ඇති බවක රැඳෙන්නෙත් නැති බවක රැඳෙන්නෙත් නැතිව ඉදපච්චේතා මේ ප්‍රත්‍ය නිසා මේ ධර්මයේ උපදිනවා කියන මේ දර්ශනය බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ කොහොමද කියලා අපි පොඩ්ඩක් බලමු. ඉතින්ලා බලමු ලෝක සමුදය ඇතිවෙන්න ඉස්සෙල්ලා ලෝකයේ කියන එක බුදුරජාණන් වහන්සේ කියව නිසා නෙවෙයි මම කියන නිසා නෙමෙයි ඔබ ඔබේ ජීවිතේ බණ කියනවා බණ අහනවා කියලා තව එක රටාවක් නෙමෙයි මේ සැබෑවටම ප්‍රශ්නයක් විසඳ ගන්න මේ යන්නේ මම මේ මොනවා හරි දෙයක් කියන්න ආව නෙමෙයි සැබෑවටම දුකෙන් මිදුණු කෙනෙකුට දුකෙන් නිදහස් වෙන මාවතයි මේකෙන් හෙලි වෙන්නට ඕනේ අපි බලමු ලෝකය කියන්නේ මොකක්ද කියලා. මොකක්ද ලෝකය?
ලෝකේ හඳුන ගන්න ප්‍රධාන ලක්ෂණයක් තියෙනවා. මොකද්ද? ලෝකය කියලා කියන්නේ කස්මෙන් ලෝක පතිට්ඨිතෝ දුක්ඛෝ ලෝකෝ පතිට්ඨිතෝ. ලෝකය කියලා කියන්නේ දුක මත පිහිට එකක්. දුක කියන්නේ ලෝකය මත පිහිට එකක්. ලෝකය කියලා කියන්නේ ඔබට ඔබට කෙනා කෙනා සීකර ගන්න මගේ අම්මා ඉන්නවා තාත්තා ඉන්නවා මට අයියලා අක්කලා නංගිලා මල්ලිලා ඉන්නවා නෑදෑයෝ තියෙනවා ලංකාවල් තියෙනවා එතකොට ඇමරිකාවල් තියෙනවා කියලා ඔය පෙනෙනවා. එතකොට මේ ඉන්නේ ඕස්ට්‍රේලියාවේ නම් ඒ වටපිටාව Tamanට පෙනෙනවා. දැන් මේ බෙරික් වටපිටාවේ එක ගෙවල් දුරවල් තියෙනවා. ඉතින් ගොඩාක් මිනිස්සු ඉන්නවා කියලා පෙනෙන මට්ටමට තමයි ලෝකෙ කියලා කියන්නේ. තව ගත්තහම මේ මම ඉන්නවා ඇහැ කන දිව නාසය ශරීරය මනස කියන මේ මම අතපය හතරම තියෙන මම ඉන්නවා කියලා ඔබත් ඉන්න ඔබට ඇසුරු කරන දේ හම්බ වෙන තැන තමයි මේ ලෝකේ. ඔය ලෝකෙ තුල ඉන්න ඔබට නිර්මාණය වෙලා ඇති ප්‍රිය කැමති පුද්ගලයෝ සහ කැමති වස්තු ඉන්න ඔබට නිර්මාණය වෙලා ඇති අප්‍රිය දේවල් අප්‍රිය අය අප්‍රිය වස්තු ඔබට නිර්මාණය වෙලා ඇති ඔබ ඉපදුන කෙනෙක් ඔබ ලෙඩ වෙන කෙනෙක් ඔබ මහලු වෙන කෙනෙක් ඔබ මරණයට පත් වෙන්න පුළුවන් කෙනෙක් කියන කම මෙන්න මේ ලක්ෂණ තියෙන තැනට කියලා මොකක්ද ලෝකේ මේ ලෝකෙ තුල තියෙනම දුක මේ යම් කෙනෙකුට යම් දෙයකට යම් වස්තුවකට ඔබ ප්‍රියයි නම් ඒකාන්තයෙන් ඒ වස්තු ඒ දේවල් නැති වෙන දවසට ප්‍රිය විප්‍රයෝග දුක්ඛ ඔබ කරායනවාමයි යම් අය යම් දේවල් අප්‍රිය අමනාප නම් ඒ දේවල් ඔබ කරා ලං වෙනකොට ඔබට ඒකාන්තයෙන් අප්‍රියං හා එක්වීමේ දුක එනවාමයි කැමති දේ දුරස් වෙනකොට අකමැති දේ ලං වෙනකොට දුක එන එක වළක්වන්න බෑමයි ඒ වගේමයි මේ කය අනුක්‍රමෙන් දිරනකොට ඔබ මහලු වෙලා මහලු භවයේ දුක් විඳින්න පෙන එක නවත්තන්න බෑමයි මේ කයට නොඑක් ලෙඩ රෝග හැදෙනකොට ඔබ ලෙඩෙක් වෙන එක රෝගියෙක් වෙන එක වළක්වන්න බෑමයි මේක තමයි ලෝකේ මේ ලෝකෙ තුල තමයි සත්වයෝ ඉන්නවා පුද්ගලයෝ ඉන්නවා ආත්මයය ඉන්නවා ඒ ගොඩාක් සත්‍යය ඕගලන්ට දැනෙන්නේ පෙර ජීවිතයක ඉඳලා කුසල අකුසල කර්ම කරගෙන උපන්න අය තව කුසල අකුසල කර්ම කරගෙන එහාට යන අය මේ මම මතක් කරන්නේ ලෝකේ හැටි ලෝකේ විස්තරේ ඕගලන්ට දැනෙන්න අපිට දැනන දේ දැන් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මෙන්න මෙහෙම ලෝකය කියලා දෙයක් තියෙනවා කියලා දකිනකොට නුවණින් යුක්තව යම් කිසි කෙනෙක් ලෝකය කියන එක හැදෙන හැටි දකින්න කෙනා නැහැ කියන්නේ. හැබැයි දැන් මේ ලෝකෙ තිබුණාට ඕගොල්ලන්ට ඕගොල්ලෝ දන්නවද ওই ලෝකෙ හැදුනේ කොහොමද කියලා? අන්න එතනයි වටින්නේ. අපි බලමු යම් කිසි කෙනෙක් මේ කයෙන් නිදහස් වෙන්න හරි නිවන් දකින්න හරි ගිහිල්ලා මම කියලා කෙනෙක් නැහැ සත්වයක් නැහැ පුද්ගලයෙක් නැහැ මේ කුණපු කොටස් ටිකක් තියෙන හේතු ප්‍රත්‍යයෙන් හටගත් දෙයක් තියෙන සත්ව පුද්ගලයෙක් නැහැ කියලා බැලුවොත් මොකද වෙන්නේ මේ කය මට මම කියලා පෙනෙනවා වගේ ඕගලන්ට ඔය කය මම කියලා පෙනෙනවද නැද්ද පෙනෙනවා ඕගලන්ට ඔය කය මම කියලා පෙනෙද්දී මම කියලා කෙනෙක් නැහැ සත්වයක් නැහැ පුද්ගලයෙක් නැහැ කිව්වොත් ඒක බොරුවක්ද නැද්ද දැන් ඕගලන්ට මේ මම කියලා පෙනෙනවා නම් මේ කය මම කියලා පෙනෙද්දී මම කියලා කෙනෙක් නැහැ කිව්වොත් නැහැ කියන එක බොරුවක්ද ඇත්තද ඕගලන්ට පෙනෙනවද නැද්ද මේ කය මම කියලා පෙනෙනවා
काय मम कीला पेनेनवा मम इन्नवा इद्दी अभी मम कील के सत्ना पुग्गल हितर वट कुरुअन निमीदे बुरकल निवंद ओगलंट मे इन सत्य पुद्गुलवादेन मेहम सत्यो इनो पुद्गुलो इनो किला मेतन सत्यो ने पुद्गुलो ने हेतु धाम रूप को अस्थिकलना वंचाकर बुरकीन अने सत्य पुद्गल भाव पेनेंट पेनेन ओगुल्लू आत्म वंचावकर तमंत मेच्चर पेन तमम सत्यज्ञन बुधुदाहमें पेन मेन मेक सत्य पुद्गल मम खेल कियन कियाद लोकी अतिवेन दाकिन किया मम इन हिंदाई सत्य पुद्गल इन हिंदाई लोके कत्ती मम नेत्तन सत्य पुद्गल नेत्तन दुख सत्य कुत्ने ओ यम किसी के मम ने सत्य पुद्गल न्याय के दुख सत्य न्याय के किया तिरछी दिन दुख कितने मुकद कर मेतन दी साधारण वो अभी मे प्रश्न विसंद मुकद दे खाय मम कियन कम पेनवाना मे रूप सत्य पुद्गल कीलोकोट पेन अने अवंकोम कियानवाना मम ने सत्य पुद्गल न्याय कियने कद साधारण मे खाय मम विद्यत पेन कोहमद मे रूप सत्य विद्यत पेन कम अति उने कोहमद किल हेवु होना न्याय कील बल ने कद मे विद्यट पेनेन वन पेनेन दे उने कोहम दिखेल बलन वन मे दिखे साधारण को कद मे काय मम कील पेने मम न्याय कियन वाला साधारण मे काय मम कील पेने कोहम देना कील हो मे काय मम कील पेने कोहम देने तीन मम न्याय कियन उत्तर मे रूप सत्य पुद्गल कीला पेनेन को सत्य पुद्गल न्याय पलायन वा हुदन मे रूप सत्य पुद्गल पेनेन कम अतिहमद साधारण मे रूप सत्य पुद्गल पेनेहमद मे खाय मम कील पेनेहमद कियन कारण होयान को सत्य पुद्गल न्याय कील तीयन दे पवतीन दे फिर दकीन मे काय मम कील तीयन ना मे को उने कोहमद हेतु होयन मे काय सत्य पुद्गल पेनेन आना पेनेन बाबा अति उने कोहमद पेनुन बाबा अति उने कोहमद कील होयन एना अभी मे परेशन का गुड़ा दीवती मेन मे कारण हरियत तीर गंडकिल मम के अभी मेरन कम मरने मिदिन मग हुए मिसक निवन निवन दिन मावत हुए वे मिसक हरियत इगन नुगत दिन नुगत निवन दिन हमे निवन दी पहत वेड़ हमे हेम दाम बना बना हरियक मुखद हिंदे ऐनिसमे कारण सीकर सिद्धियटा बुद्रजन पेन्मे लोके अति हटि दकी नकना लोके नैकेला एक हटि मम पेन्न मिन्न मेटिक मितन मंगी क्या मिन्न मेटिकाय अदो बगे लोके आयती नैति उबगी टैंकी तो मम मगे की टैंकी अतूट आई थी नैति टिका ए हिंदाई उबटोक फैटल ए हिंदाई उबटोक गैलपेन नैते नमूत उब मे प्रश्न विसंद गणना मे लोके अत्तविला दुख निधन रण मे दर्शन उबत इपदी युतुम एक
උප්පත්ති වශයෙන් ප්‍රතිසන්දි වශයෙන් විඥානීය රූපයකට හිත මේ රූපයකට බැසගත්තාම මේ කය හැංගීම් දැනෙන බව ඇති වුනහම ඒ නිසා මේ ආයතන ටික ඇති වුනහම ඊට බාහිර වස්තු ගැටෙන බව ඇති වුනහම පෙනෙනවා අපිට සද්ද ඇහෙනවා ගඳ සුවඳ දැනෙනවා මෙන්න මේ රූප පෙනෙන සද්ද ඇහෙන ගඳ සුවඳ දැනෙනකම තුල මුලින්ම තිබුණේ සත්පුද්ගල ආත්ම නොවන ධර්මතාවයක් ශුන්‍යතාවයක් හිස් ඉඩමක් එතන තිබුණේ චිත්ත චෛතසික රූප කියන ධර්මතාව ටික පරමාර්ථ වශයෙන් එතන තිබුණා චිත්ත චෛතසික රූප කියන ධර්මතාව ටික ඒ රූපවල තිබුණේ පඨවි ආපෝ තේජෝ වායු කියන සතර මහා ධාතු මට විස්තර කරන්න වෙලාව මදි ඕගොල්ලෝ ඩ්‍රයිව් වෙන නිසා නැත්නම් මං අද හිතාගෙන හිටියේ එකකින් එක විස්තර කරනවා කියයි. ඉතින් මාර ධර්මයක් වෙන්නේ නැති. නමුත් හොඳට තේරුම් ගන්න මෙන්න මේක පස්සේ මේකට ඌණය පුරවලා මම ඊගවතනක දේශනා කරන්න. නමුත් අද මේ ටික තේරුම් ගන්න. මේ ස්පර්ශ ආයතන 6 උප්පති වශයෙන් ගෙනෙනකොට ශුන්‍යයි. සත්ව පුද්ගල ආත්ම භාවයෙන් තොර පෙනෙන ඇහෙන කමක් තිබුණා. ඒ පෙනෙන්නේ මට ඇහෙන්නේ මට කියලා ඒක උරුම කරගන්න මේ මම කියන ගතිය තිබුණෙත් නැහැ. මේ පැත්තේ Taman හිටියෙත් නැහැ. පෙනෙන පැත්තේ සත්‍ය පුද්ගලෙත් හිටියේ නැහැ. උදාහරණයක් ගත්තොත් රූප වාහිනී තිරයක පෙනෙන රූප පැත්තට හොඳට හිත තබන්ද? රූප වාහිනී තිරයක පෙනෙන රූප ඇතුළේ සත්‍ය පුද්ගලයෝ ඉන්නවද? නැහැ. එබ්බඳු රූපමයි ඇස් ඉදිරිපිටට ආවේ. ඇහෙන සද්ද තුල හොඳ සද්ද නරක සද්ද බනින සද්ද ප්‍රශංසා කරන සද්ද තිබුණේ නැහැ මම මේ වචන ටික මේ කතා කරන වචන ටික ඕගලන්ට තේරෙනවා නමුත් මේ විදිහටම කතා කරන ওই විදිහටම කන් තියෙන කන් ඇහෙන නමුත් අනි ජාතික කෙනෙක් ජර්මන් හරි ප්‍රංශ හරි ජාතික කෙනෙක් මෙතන හිටියොත් මං කියන එක තේරෙයිද ඉතින් කියන දේ ඇහෙනවා නම් එයාට තේරෙන්න ඕන ඕගලන්ට තේරෙන්න ඕන සද්දයක සැබෑ ස්වභාවය ඒකයි හොඳවත් නැති නරකත් නැති නින්දාත් නැති ප්‍රශංසාත් නැති සද්දයක් තමයි ඔබේ කනට එන්නේ ඒ විදිහට සද්ද තිබුණා මේ ආයතන හයේම තියෙන්නේ එහෙම මට්ටමක් ඉබඳු ආයතන ටිකට ඇහැට රූපයක් එනකොට පෙනෙනවා ඔබ කලේ එක චූටි වරදක් විතරයි. කිරි කලයක් දෝල ගොම බින්දුවක් විතරයි දාන්න ඕන. ගොඩක් ඕනේ බින්දුවයි. ඔක්කොම කැටි ගහනවා. ඒ වගේ මේ පෙනෙන දෙයට චූටි සිත් මාත්‍රයක් විතරයි ඔබ උපදවන්න ඕනේ. මේ අරමුණ හොඳයි කියන ප්‍රඥා හොඳයි කියන ප්‍රඥප්තියවත් එපා. කැමති මේ අරමුණේ සතුටු වෙන කම විතරක් සතුටු වෙන කමකින් මේ අරමුණට හිත නමන්ද? පෙනෙන දේ ඔබ කැමැත්තෙන් ඒ දිහා බලපු කමයි දෙකම එකතු කළා. ඒ රූපය හරි හොඳයි කියලා ඒ රූපය ඔබට කැමති විදිහේ දෙයක් හැටියට තේරේ. කැමති කෙනෙක් හැටියට තේරේ. මේ පෙනෙන දේට අකමැති කම කියන සිටේ ගතිය විතරක් නමන්ද? පෙනෙන දෙයි අකමැති දෙයි දෙකම එකට එකතු කළා ඔබට දැනෙයි මේ තමන් කැමති නැති රූපයක් හැටියට. ඒ වගේම මේ පෙනෙන රූපෙට සිතුවිලි මාත්‍රයක් විතරක් හිතන්න. මේ මගේ දරුවා හොඳයි නේද කියලා. පෙනෙන දෙයත් හිතපු දෙයත් එකතු වෙලා මේ රූප දරුවා කියලා හැදේ. මේකේ කතාව මෙච්චරයි. පෙනෙන ටික තිබුණේ ස්කන්ධ ටික සත්ව පුද්ගල නොවන තමන් තුලින් එකතු වුණා පෙනෙන දෙයට ඇහෙන දෙයට තණ්හා උපාදාන කියන ගති දෙක විතරයි. උපාදානය කියනකොට මේ පෙනෙන දේ සත්වේ පුද්ගලයේ ආත්ම හැටියට ගන්න එකට කියන සත්ව පුද්ගල භාවයෙන් ගන්න එකට කියන අත්වාද උපාදානය. මේ පෙනෙන පැත්තට
පිනෙන තැනක අන්තර්ගතය දන්නේ නැහැ. තියෙන දේ දන්නේ නැහැ. නොදන්න හින්දා සත්‍යෙක් පුද්ගලික ආත්මයක් කියන හැඟීමෙන් බැලුවේ අත්වාද උපාදානය. උපාදානය තමන්ගාව තියෙන්නේ. එතකොට දැන් පිනෙන දෙයට මේ වගේ ගති ටිකක් එකතු කළ පමණකින් ඔබ තුල කාම භූමිය කර්ම භවය සකස් වෙනවා. දැන් ඔබට පෙනෙන්නේ මේ ආයතන ටික පැත්තේ මිනිස්සු ඉන්නවා, සත්වයෝ ඉන්නවා, පුද්ගලයෝ ඉන්නවා, වටිනා වස්තු තියෙනවා කියලා. එහෙම පෙනෙන්නේ ඔබටයි. මට කියන්න තියෙන දේ ඔබෙන් ඇහුවොත් ලෝකෙ කියන්නේ මොකද්ද කියලා මේ මගේ අම්මා තාත්තා දුව පුතා නංගිලා මල්ලා ගෙවල් දොරවල් තියෙනවා මේ අය එක්ක ඉන්න එකයි මේ ලෝකෙ කියන්නේ. ඒක වැරදි නෑ. ඒ ඔබ පවසන්නේ ඔබේ අද්දකීම. ඔබටයි ওই විදිහට ලෝකෙ පෙනෙන්නේ. හැබැයි ওই විදිහට මේ වස්තු ආරම්භය සත්වයෝ ඉන්නව පුද්ගලයෝ ඉන්නව වටිනා නොවටිනා කමට තියනවා කියලා අද ඔබට පෙනෙනකම උප්පත්ති වශයෙන් ඔබ අරගෙන ආවේ නෑ. ඔබ අරගෙන ආවේ පෙනෙන ඇහෙන ආයතන ටිකක්. වර්තමාන කෙලස් ටිකක් එකතු කළයි වර්තමාන දිට්ඨියක් එකතු කළයි සිතෙන් ඔබට මේ ලෝකය නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් ඔබ දන්නවා ප්‍රතිසන්දි වශයෙන් අරගෙන ආපු පිරිසිදු ශුන්්‍යත. ඔය ස්කන්ධ ටිකට කියන්නේ ප්‍රතිසන්දි වශයෙන් පැමිණි ආයතන ටිකේ සැබෑ ස්වභාවය හඳුන්වන නම් තුනක් තමයි මොකද්ද? අනිමිත්තයි. රාග වශයෙන්, ද්වේෂ වශයෙන්, මෝහ වශයෙන් ගන්න කිසිදු නිමිත්තක්. කාම ලෝක, රූප ලෝක, අරූප ලෝක හැටියට ගන්න කිසිදු නිමිත්තක්. දෙවියෝ, ප්‍රඥයෝ, මිනිස්යෝ, තිරසංගත සත්ත්වයෝ හැටියට ගන්න කිසිදු නිමිත්තක් නැහැ. එහෙනම් අනිමිත්තයි. ඒ ස්පර්ශ ආයතන හයයි සත්ත්ව පුද්ගල ආත්ම භාවයෙන් යුක්ත කිසිවක් නොතිබුන නිසා ශුන්්‍යතයි. ඒ ආයතන හයේ ප්‍රාර්ථනා කරතු යුතු කිසිම වස්තුවක් නොතිබුන නිසා අපනේතයි. අනිමිත්ත ශුන්්‍යත අපනිහිත කියන ලක්ෂණ තුනකින් සමන්විත ස්කන්ධ ටිකක් තමයි ප්‍රතිසන්දි වශයෙන් පැමිණේ. ඒ ටිකට ඔබ ටික ටික වැඩෙන්න වැඩෙන්න මේ ආයතන ටික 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 ලොකු වෙන්න ලොකු වෙන්න ඒ වදිහා ඔබ බැලුවේ පුද්ගලයෝ ඉන්නවා, වටිනා දේවල් තියෙනවා, මිනිස්සුයෝ ඉන්නවා කියන අදහසෙන් ඔබ බැලුවේ. එහෙම ඔබ ඒ පෙනෙන ඇහෙන දෙයට ඔබ ඔය විදිහට බලපු නිසා ඔබ තුල මිම්මක් පිහිටියා. පෙනෙන ඇහෙන පැත්තේ මිනිස්සු ඉන්නවා, වටිනා තියෙන දේවල් තියෙනවා කියලා. වපුරපු දේ අපිට කපන්න වෙන්නේ. අපිම ඇති කරපු කර්මයටයි අපිට විඳින්න වෙලා තියෙන්නේ. දැන් ඔබට මේ ලෝකෙ පෙනෙන්නේ මේ සත්‍ය පුද්ගලයෝ කියලා. මේ කය මම කියලා. හොඳට දකින්ද මෙහෙම පෙනෙන කම ඇතිවෙලා තියෙන්නේ ඔබට. ඒකයි ලෝකෙ ඇති වෙන හැටි දකින්න කෙනා ලෝකෙ නෑ කියන්නේ. පෙනෙන ඇහෙන ticket තණ්හා උපාදාන කියන කෙලෙස් ටික තබලා තබා ගත්තාම කර්ම භවය හැදෙනවා. එදාට මේ රූපේ තමන් වෙලා මේ රූපේ සත්‍ය පුද්ගලයෝ වෙලා වටිනා කියන කමට එයාට පෙනෙනකම නිර්මාණය වෙනවා කියලා දකින හින්ද ලෝකයේ කියලා එකක් නැහැ කියන්නේ. එතකොට මෙතනින් පෙන්වුවේ මේ රූපය මට නම් පෙනෙන්නේ සත්‍යයක් කියලා. මට මම සුදුසුද මේ සත්‍ය කොහේ ඉඳන් එන්නේ ඇද්ද? මරණයෙන් පස්සේ කොහාට යයිද කියලා අහනකොටම තියෙනවා මේ රූපේ සත්වයා කියලා පෙනුන පෙනෙන හැටි හැදුන ක්‍රමේ මම දන්නේ නැහැ කියන එක. මේ රූපේ මට සත්වයා කියලා පෙනෙනවා නම් පෙනෙනකොට මේ රූපේ සත්වයක් හැටියට පෙනෙනකම ඇති උනේ කොහොමද කියන එක මම නොදන්නකොට මට හිතෙන්නේ ඇත්තටම සත්වයක් ඉන්නවා, ඉන්න හින්දානේ මට සත්වයක් ඉන්නවා කියලා පේන්නේ කියලායි. එතකොටම සක්කාය දිට්ඨිය ඇති වෙනවා. සක්කාය දිට්ඨිය කියන්නේ මේ සත්‍ය පුද්ගලෙක් ඉන්නවා කියන එක. සත්‍ය පුද්ගල ඇතිවෙච්ච හැටි දන්නේ නැහැ. එතකොටම සත්‍ය පුද්ගලෙක් කියලා හිතන්නේ.
සක්කාදිට්ඨිය ඇති වෙච්ච ගමම විචිකිච්ඡාව නැති කරන්න බෑ. එහෙනම් මේ ඉන්න සත්‍ය කොහේ ඉන්නේද? කොහොම ඉන්නේද? මොකෙක් වෙන්නේද? මොකෙක් වල මොකෙක් වෙන්නේද? මොන කර්මයක් කළා මෙතෙන්ට එන්නේද දන්නේ නැහැ. දැන් මේ ඉන්න කෙනා කොහාට යයිද? කොහොම යයිද? මොකෙක් වෙයිද? කියලා පුබ්බන්තේ කංකති අපරන්තේ කංකති පුබ්බන්ත අපරන්තේ කංකති කියන දෙකට එනවා. එන්නේ මොකක් නිසාද? මෙතන දැන් මට සත්‍යයක් පෙනෙනවනේ. පෙනෙන සත්‍යය ගැන යහන්නේ මම හිතන්නේ. යම් වෙලාවක දැක්කොත් මම මටයි මේ රූපේ සත්‍යයක් වගේ පෙනෙන්නේ නම් එහෙම පෙනෙන්න හේතු ටිකක් මම දැක්කොත් ඇහැට පෙනුනේ රූපයක් තිනුන මේ රූපේ මෙන්න මෙහෙම ඇත්තක් වේදනාවක් තිනුන ස්පර්ශයෙන් හටගත් චෛතසිකයක් සංඥාවක් තිනුන ස්පර්ශපත්යෙන් හටගත් සිතුවිලි මාත්‍රයක් චේතනාවක් තිනුන ස්පර්ශපත්යෙන් හටගත් සිතුවිලි මාත්‍රයක් විඥානයක් තිනුන නාම රූපපත්යෙන් හටගත් දැනගැනීම මාත්‍ර ඉබ්බන්දු හේතුපත්යෙන් හටගත් ස්කන්ධ ටිකට මම පුද්ගලයෙක් කියලා බලපුකම නිසා මට පුද්ගලයෙක් කියලා පේනවා මම වපුරපු දේ මට පේනවා මේ ස්කන්ධ ටිකට මේ වැරද්දෙන් හිත නමපුකම නිසා මේ කෙලෙස් නිසා මට දැන් මෙහෙම පේනවා කියලා දැක්කොත් මම කිසි වෙලාවක පුබ්බන් පෙරපස දුවනවද මටයි මෙහෙම පෙනෙන්නේ පෙනෙන්න හේතු ටිකත් මගේ මේ වැරද්දයි කියලා මම දැක්කොත් ලෝකයේ පෙනෙනවා සත්‍ය පුද්ගල කියලා පෙනෙනවා නෑ කිව්වේ නෑ පෙනෙනවා හරි හැබැයි ඒ පෙනුනකම ඇති උනේත් මෙහෙමයි කියලා මම දන්නවනම් මම ලෝකිත බැසගනේද එහෙනම් මේ සත්‍යය කොහේ ඉන්නේද්ද කොහොම ඉන්නේද්ද කොහොම කොහොම ඉන්නේද්ද කියලා දුවයිද කියන්නේ එහෙම කෙනෙක් දුවනවා නම් ඒ කාන්තෙන් එයා මේ ලෝකයේත් ලෝකයේ ඇති වෙච්ච හැටි දන්නේ නැහැ කියන එකමයි කියන්නේ මම කියන එක තේරෙනවද මේක ගොඩක් ගැඹුරුයි හැබැයි රත්තරන් වගේ වටිනවා නිවන් දකින සසර දුක ගෙවා ගන්න ඕන කෙනෙකුට මේ දර්ශනය හරහා මේ ලෝකෙින් මිදෙන්නේ නැහැ කවුරුවත් මේ දර්ශනය නැතුව සක්කාය දිට්ඨිය මිදෙන්නේ නැහැ කවුරුවත් ඊට පස්සේ එතකොට මෙයාට නුවණ එනවා නම් මේ පිනෙන අරමුණේ ඇත්ත ඇති හැටි බලනවා හැබැයි පුද්ගල භාවයට මම හිතනමන්නේ එහෙම වුණොත් මේ රූපයේ පුද්ගලික සත්‍යයක් කියලා පෙනෙනකම නැති වෙනව නේද කියලා දකින හින්ද සත්‍ය පුද්ගලෝ ඉන්නවා කියලා තියනවා කියලා කියන්නේ එයා. ඇහැට පෙනෙන දේ ඇත්ත ඇති හැටි බැලුවොත් පුද්ගල භාවයට නොබැලුවොත් පුද්ගල භාවයට බලපුකම ටික ටික ගෙවෙනවා අලුතෙන් අලුතෙන් පුද්ගල භාවය නූපදිනකොට. ඔකට කියනවා උපන් ආශ්‍රව ගෙවෙනවා නූපන් ආශ්‍රව නූපදිනවා. උපන්න පුද්ගල භාවයක් තියෙනවා නම් ගෙවෙන විදිහට නූපම් පුද්ගල භාවය නූපදින විදිහට මේ රූපය ඇත්ත පෙන්වනවා ඇත්ත පෙන්වන්න තියෙන්නේ ක්‍රම දෙකකට මොකද්ද පුද්ගලයෙක් කියලා ඉපදිලා පෙනෙන කමක් තියෙනවා මේක ටික ටික ගෙවෙන්න අලුතෙන් අලුතෙන් මේ රූපය පුද්ගලයෙක් කියලා පෙනෙන විදිහ ඇති වෙන එක නොවෙන්න රූපය ඇත්ත පෙන්වනවා ඔකට අපේ ජීවිතෙන් අර්ථය ඔක පෙලෙන් කියන්නේ උපන් ආශ්‍රව ගෙවෙන නූපන් ආශ්‍රව නූපදින විදිහට හිතන එක යෝනිසමනසකාරයයි. ඒක මගේ ජීවිතයේ වචනයට ගත්තොත් පුද්ගලයෙක් හැටියට මේ රූපේ පෙනෙන කම නැති වෙන්න දිය වෙන්න මේ රූපේ පුද්ගලයෙක් හැටියට සත්වයෙක් හැටියට පෙනෙන කම අලුතෙන් අලුතෙන් ලියලන්නේ නැති වෙන විදිහට. රූපය ගැන බලන්න මම ගත්තොත් ටික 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 අලුතෙන් අලුතෙන් පුද්ගල භාවය නූපදින නිසා තියෙන ටික ගෙවිලා ගෙවිලා යන නිසා ගෙවෙනවා කියන්නේ ක්ෂය වෙනවා. ඔකට කියනවා එකපාරට නැති වෙන්නේ. ක්ෂය වෙනවා කියලා කියන්නේ ක්ෂය රෝගී කියලා කියන්නේ එකපාරට නැති වෙන්න. මේ පෙනහළු මේව ටික ටික ගෙවෙනවා. කහ කැල්ලක් අපි උරච්ච කරනකොට, හඳුන් කැල්ලක් උරච්ච කරනකොට ක්ෂය වෙනවා. ටික ටික ගෙවෙනවා එකපාරට නැති වෙනවා. ඒ වගේ පුද්ගලයේ පුද්ගලයේ පුද්ගලික කියලා පෙන්න කමක් තියෙන එකපාරට නැති වෙන්නේ. මෙතන ඉඳලා ඉවුරක් අහිට ගෙහිලා වතුරක ජබොක් ගාලා පයින්නවා වගේ ඔගොල්ලෝ හිතාගෙන අපි මෙහෙම යන කරගෙන කරගෙන යන නිවනට බක් ගාලා පණිවි වැටේ කියලාද? එහෙම නැහැ. අනුක්‍රමයෙන් දුක ගෙවා ගන්න ඕනේ. මේ සමුදය ගෙවා ගන්න ඕනේ. ඒ කියන්නේ මේ දැන් ජරා මරණ දුක සත්පුද්ගල භාවයට පෙනෙනවා. මේ පුද්ගලයා ඉන්නේ හින්දා පුද්ගලයා කැමතිනම්
පුද්ගල නැති දවසට කැමති දෙ නැතිවීම දුක එනවා මේ පුද්ගලයට අකමැති නම් ඒ අකමැති පුද්ගලයා මට පේන්න ඇහෙන්න ඉන්න තාක් මට කරදරයක් එතකොට මේ පුද්ගලයා කියන ටික මින්ම නැති වුණොත් මට කැමැත් අකමැත් කියන දෙකම අතහැරෙනවා එතකොට මේ පුද්ගලයා කියන ටික දන්නවා ඇති උනේ පෙනෙන දෙයට නූපම් පුද්ගල භාවයේ ඇති වෙන විදිහට උපම් පුද්ගල භාවයේ වැඩි වෙන විදිහට හිතපු හිඳයි මට පුද්ගල භාවයට පෙනෙන්නේ ඒ හිඳයි මේ රූපයට යම්ම දෙයක් වුණොත් මට පුද්ගලයකට උනා කියලා විඳින්න වෙන්නේ මම හැමදාම රූපෙ දිහා බැලුවේ කනබුන ආහාරයෙන් හැදුණු සතර මහා ධාතුන් යුක්ත රූප මිටිය ඇස් ඉදිරියට දෙනකොට නූපන් සංයෝජන ඇති වෙන විදිහට නූපන් දරුවා කියන අදහස ඇති වෙන විදිහට උපන්න දරුවා කියන අදහස වැඩි වෙන විදිහටයි මම ඒ දිහා හැමදාම බැලුවේ බලන්න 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 මට මේ දරුවමයි කියන පෙනීම තහවුරු වුණා ඒ මං වපුරු මං හදාගත්ත කර්මයට මං වපුරු බීජයට විපාක හෙට දවසේදී රූපයේ විපරිණාම වෙනකොට මගේ දරුවා ලෙඩ වෙලානේ මගේ දරුවාට මෙහෙම රෝගයක් හැදිලානේ අනේ මගේ දරුවා අකාලේ මැරුණානේ කියලා ඔබට අඬන්න බී අඬ නම්මල ඇති වුණ තරම් යම් වෙලාවක දරුවගේ ඉපදීමම දුක කියලා ඔබ දන්නවනම් ජාතිපච්ච ජරා මරණ දුක ඒ දරුවව උපදවා ගන්නේ මම මේ පෙනෙන ස්කන්ධ ටික ඇත්ත නොදැන නූපන් දරුවා උපදින විදිහට උපන්න දරුවා තහවුරු වෙන විදිහට හිතන නිසායි දරුවෙක් ඉන්නවා කියන අදහස උපදින නිසායි ඔබ ඒක දෝෂේ තේරුම් අරගෙන අනිත් පැත්තට හැදුවොත් එතකොට ඔය විදිහට නූපන් දරුවා කියන සංඥාව උපදින උපන් දරුවා කියන සංඥාව වැඩි දියුණු වෙන විදිහට ඒ රූපෙ දිහා බලනවා නම් ඒ ඇහෙන සද්දේ දරුවාගේ සද්දේ කියලා ඇසුරු කරනවා නම් ඔබට ආයතන හයෙම්ම දැනෙන දරුවා ඉන්නවා වගේ කියලා තේරෙන නිසා මේ විදිහට බැලුවොත් මෙහෙම පැවැත්මක් හැදෙන නිසා ලෝකේ කියලා එකක් නැහැ කියන්නේ දරුවා නැහැ කියන්නේ ඔබ ওই විදිහට කටයුතු කළොත් ඔබට ඔහොම හම්බ වෙනවමයි ඔහොම සැප දුක් විඳින්න වෙනවමයි ඊට පස්සේ ඒ රූපය දිහා නූපන් දරුවා උපදින නූපදින උපන්න දරුවා කියන සංඥාව ගෙවෙන විදිහට රූපය ඇත්ත ටික ටික පෙන්න පෙන්න හිටියොත් ඔබට මේ දරුවා දරුවා කියන අදහස ටික ටික ගෙවෙයි මේ රූපේ දරුවනේ කියන කම උපන්න ගතිය තියෙන ගතිය ටික ටික ගෙවෙයි නූපන්න ගතිය නූපදින උපන්න ගතිය ටික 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 ගෙවෙනකොට ඔබට රූපය ඇත්ත මෙහෙම පෙනෙයි මේ ආශ්‍රය මෙහෙන් දුරුවේ ඔබ මිදිලා ඔබට නිරුද්ධ වෙලා දුකෙන් දරුවා ඉපදිලා නැති නිසා දරුවා ලෙඩ වෙලා මහලු වෙලා මැරිලා විඳින දුක් ටික විඳින්නේ වෙන්න වෙන්නේ ඒ කතාවමයි මේ රූපයත් සතර මහා ධාතුයි මේ රූපය දිහා ඔබ බැලුවේ නූපන් සංයෝජන උපදින උපන් සංයෝජන වැඩෙන විදිහට නූපන් මම කියන හැඟීම නැවත නැවත ඉපදිලා තහවුරු වෙන විදිහට මේ කය මම කියන ගතිය උපන්න ගතිය නැවත නැවත වැඩෙන විදිහට නම් ඔබට හැමදාම මේ කය මම වෙයි ඒ මම වුණාම මේ කයට වෙන සීතත් ඔබට මම විදිහට විඳින්න වෙයි උෂ්ණෙත් මම විදිහට විඳින්න වෙයි බඩගින්න පිපාසයත් විඳින්න වෙයි නිিন্দা අපහාස ඇනුම් බැනුම් තාඩන පිණ ඔක්කොම මට විඳින්න වෙයි මේ මම නිසා මේ ස්කන්ධ ටිකට මේ කෙලෙස් ටික ඇති වෙන විදිහකට බැලුවොත් මේ කය මම කියන හැඟීම ඇති වෙලා දුක එනවා කියලා දකින්න කෙනා මම කියලා කෙනෙක් නැහැ කියන්නේ ඒ වගේම මේ කය කෙරෙහි උපන්න මම කියන ගතිය නූපදින විදිහට නූපන්න මම කියන ගතිය නූපදින විදිහට දැන් මම කියලා පෙනෙනකමක් තියෙනවා මේක ටික ටික ගෙවෙන විදිහට කය ඇත්ත නිතරම පෙන්වන්න ඕනේ කියලා උත්සාහවත් වෙනවා නම් කෙනෙක් නූපන් ආශ්‍රය ධර්ම නූපදින උපන් ආශ්‍රය ධර්ම ගෙවෙන විදිහට බලනවා නම් කියන එක අපේ භාෂාවේ ඇත්ත මම වගේ මේ කය අලුතෙන් මම විදිහට පෙනෙන එක නොවෙන්න දැන් පෙනෙන කමක් තියෙනවා ඒක ගෙවෙන්න ඇත්ත පෙන්නනවා කයි. ඔහොම හිත හිතා හිත හිතා හිත හිතා ඉන්නකොට
මේ රූපේ ඇත්ත දකිනවා මම කියන එක ෂේ වෙනවා ගෙවෙනවා මේ පැත්තෙන් වලුතෙන් උපදින්න තියෙන එක ගෙවෙනකොට මේ කය කියේ මම කියලා පෙනෙන පෙනුමෙන් මිදෙයි ඔබ මේ දර්ශනයෙන් මිදෙයි මිත්‍යා දෘෂ්ටියෙන් මිදෙයි වැරදි දැක්මෙන් මිදෙයි විපල්ලාසයෙන් මිදෙයි විපරිත සංඥාවෙන් මිදෙයි එදාට මේ කය කැඩුනත් දිනුනත් අනේ මම දැන් ලෙඩ වෙලා මම නාස් වෙලා මම මැරලා කියලා ඔබට දුක් විඳින්න වෙන්නේ ඔබ දන්නවා මේ ටිකට කෙලස් එකතු නොකළොත් මම නැති වෙන හැටි දන්න හින්දා කෙලස් එකතු කළොත් මම හැදෙන හැටි දන්න හින්දා මම කියන එක ඇත්ත වෙන්නේ නැහැ. ඒ මම කොහේ ඉන්නදද? කොහොම ඉන්නදද? කොහොම ඉඳලා මම මෙතෙන්ට එන්නදද කියලා ඔබ කවදාවත් කියන්නේ නැහැ. මම හැදුන හැටි මේ විදිහට කළොත් මම නැති වෙන හැටි දකිනවනම් මේ මම කියන එක ඇති වෙන හා නැති වෙන හැටි නොදන්නකොට ඔබට මම ඇත්ත වෙනවා. ඒක තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. මේ ලෝකේ ඇති වෙන හා නැති වෙන හැටි නොදන්නකොටම සක්කාය දිට්ඨිය. අවිද්‍යාව තිබුණේද සක්කාය දිට්ඨිය. මම ඇත්ත වෙලා නම් ඒ මම කොහේ ඉඳන් එන්නේද්ද? මම කොහේ ඉන්නේද්ද? කොහොම ඉන්නේද්ද? මොනව මොනව කරන්නේද්ද? මොකෙක් වෙලා ඉඳලා මොකෙක් මෙතෙන්ට එන්නේද්ද කියන ප්‍රශ්නේ තියෙනවා. ඒ මම ඇත්තටම මැරිලා කොහේ යයිද දන්නේ නැහැ. ඈ මොකක් වෙයිද දන්නේ නැහැ. කොහේ ගිහිල්ලා මොන විදිහට උපදීද දන්නේ නැහැ. ඇයි මේ මම ඇත්තම දලා? නමුත් ඔබට තේරෙයි මේ මම හේතු ප්‍රත්‍යයයි. උප්පත්ති වශයෙන් මේ මම ගෙනාවේ නැහැ. මේ මම කොහාටවත් යන්නේ නැහැ. මේ පෙනෙන රූපෙට මම කියන හැඟීම ඇති වෙන විදිහට උපන්න හැඟීම වැඩි වෙන විදිහට හිතලා මේ මම කියන හැඟීම හදාගත්තේ කියලා දන්නවනම් මරෙන්න ඉස්සෙල්ලා ගෙනාවු මරණයෙන් පස්සේ යන මමක් දකින්නේ නැහැ ඕගොල්ලෝ. එහෙම අන්තොල්ට දුවන්නේ නැහැ. ඕගොල්ලෝ දන්නවා මම කියන දුකෙන් නිදහස් වෙන දර්ශනය. ඒ වගේම මේ පෙනෙන ඇහෙන ස්කන්ධ ටිකට නූපන්න සත්පුද්ගල හැඟීම උපදින උපන් හැඟීම වැඩි වෙන විදියට හිතලා ඔබ හදාගත්තේ කියලා ඔබ ඔබවම දන්නවනම් ලෝකෙ මවාගත්ත නිර්වාණ කරුවා මම. අවිද්‍යාව මම කියන්නේ නිර්වාණ කරුවා මේකේ අවිද්‍යාව. නිර්මාණ කරුවා තණ්හාව අවිද්‍යා තණ්හා කියන මේ හේතු දෙක මේ ලෝකෙ නිර්මාණ කරුවා කියලා ඔගොල්ලෝ දන්නවා නම් මේ අවිද්‍යා තණ්හා කියන හේතු දෙක නැති වුණොත් මේ නිර්මාණ කරුවා නැති වෙනවා කියලා Tamanta මේ පේන දර්ශනේ නැති වෙනවා කියලා දන්නවා නම් කවදාවත් පූර්වාන්තය අපරාන්තය දුවන්නේ නැහැ මේ සත්‍ය කොහෙන්ද ලැබෙයිද කොහට යයිද කියලා හොඳට මතක තබා ගන්න ඔබ අද මේ ජීවිතයේ ඇත්තම වෙලා මමම වෙලා ඒ ජීවිතේ දුක් වෙලා නිවන් දකින්න නම් උත්සාහවත් වෙන්නේ. ඒකටයි සීලබ්බත පරාමාස කියන්නේ. සීල් වෘත සමාදන් වෙන්න වෙලා තියෙන ඔබට නිවන් දැකීම සඳහා සිල්වත් වෙන්න වෙලා තියෙන්නේ. මං කියන එක තේරුම් ගන්නෑ. දැන් ඔබ ඉන්නවා. ඔබ ඇති වෙච්ච හැටිත් ඔබ නැති වෙන හැටිත් දන්නේ නැතිකම හින්දා ඔබට ඔබ ඇත්ත වෙලා. ඔබ දැන් ඔබේ ජීවිතය දුක් සහිතයි කියලා පේනවා. දැන් ඔබේ ජීවිතයේ දුකෙන් මුදවන්න ඔබ ක්‍රමෝපායම් හොයයි. දික්ක සහගතයි ඔබේ වෘතය. නමුත් යම් වෙලාවකදී ඔබට තේරුණා මොකක්ද මේ ජීවිතයේ මේ විදිහට පිනඳකම ඇති උනේ මෙහෙමයි නැති වෙන්නේ මෙහෙමයි කියලා ඔබ ඒ ඇතිවිච්ච ක්‍රමයේ වළක්වන්න උත්සාහවත් වෙනා මිසක ඒ මම දුකෙන් මිදෙන්න නිදහස් වෙන්න වීර්ය කරන්නේ නැහැ. මේ දර්ශනය නොදන්න හැම කෙනෙක්ම මම ඇත්ත වෙලා සත්‍ය පුද්ගලයා ඇත්ත වෙලා හැබැයි ඇත්ත වෙච්ච ජීවිතය දුකයි. දුකෙන් නිදහස් වෙන්න වීර්ය කරනවා. මං කියන්නේ කොඩා ගැඹුරුයි. මම දන්නේ කාටද තේරෙන්නේ කාටද නැත්තේ කියලා. මටත් පුළුවන් ජාතක කතාවක් කියන්න. ගුරුවරයෙක් ළමයෙකුට ගණන් බෑ කියලා කියනකොට හරි මගේ පුතේ උඹට ගණන් බෑ නම් ඇඳපන් චිත්‍ර කියලා දුන්නොත් මේ ළමයා ගණන් අඳීද කවදාවත්? ගණන් හදයිද? ගගා හරි බැන බැන හරි සරකලා හරි හොඳින් කියලා හරි මොන විදිහට හරි වැරදි වැරදි වැරදිද නෑ ගණන් හදන්නමයි ඕනේ ගණන් හදන්නමයි ඕනේ කියලා නැවත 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 දුන්නොත් අන්තිම දවසේදී අවුරුදු 50ක් 60ක් වෙලා හරි මේ ගණන් හදාගනි. ඒ ශේෂ්ත්‍රීම අයියා ගැටුනේ නිසා අනේ මේ මනුස්සයන්ට මේක තේරෙන්නේ නැහැ බෑනේ කියලා මම සරල දෙයක් කියන්නේ.
හරිද මට එහෙම දෙයක්වත් නැහැ මන් දහයකින් ඇත්ත මේ මට ඕනේ මේ අතරින් 100ක් ඉන්නවනම් මම දන්නේ 100ම දන්නේ කීයටවත් දකින්නේ නැහැ කියන එක මන් දන්නවා මට එක්කෙනෙක් දැක්ක 100 ඇති මට ඉතින් මම කියන්න පුළුවන් නම් මේක තේරුම් ගන්න උත්සාහවත් වෙන්න මේ තුල නිදානයක් වගේ වටිනා පණිවිඩයක් මම කියනවා පෞද්ගලික අදහසක් නෙමෙයි මම කියන්නේ ඕගොල්ලන්ගේ කතා සාත්‍රයක් මේ කියන්නේ සාත්‍රයක් හරියට කිව්වද නැද්ද කියන එක බලා ගන්න තියෙන්නේ මොකක්ද කියලා මම කියලා තිනවනේ මොකක්ද කියන්නේ සාත්‍රයක් බලන්න ගියාම ඒ සාත්‍රකාරය හරියට සාත්‍රය කිව්වද නැද්ද කියන එකට තියෙන සාක්ෂිය මොකද්ද සාත්‍රකාරය සාත්‍රකාරයක දෙයක් කිව්වොත් හරියට කියුණා වෙනවද නෑ සාත්‍රය බලන්න ගියාම ඒ සාත්‍රකාරය මං බලන්න ගිය කෙනා ගැනම කිව්වොත් ඔබේ ගෙදර කාමර මෙච්චරක් තියනව නේද Tamanට පේන ඇත්තද නේද ඔව් ගේගව ගහක් තියනව නේද ඒකෙහා ලිඳක් තියනව නේද කියලා කියන දේ Taman තුල පෙනෙනකොට කියනවද නැද්ද හරියට කිව්වද නැද්ද කියලා හරියට කිව්වා කියනවා කියන දේ Taman තුල පෙනෙන්නේ නැත්තම් හරියට සාත්‍යද කියවුන්නේ නැහැ ඒ හින්දා මේ කියන්නේ ඔබට ආදේශ කරලා බලන්න මේ කියන දේ ඔබට ආදේශ කරලා බලන්න ඔබට ඒක පෙවුන් නැත්තම් සුවක්ඛතෝ භගවත ධම්මෝ කියන්න එපා මනාව කොට කියලා තියෙනවා කියලා ගන්න එපා සාත්‍යයේ වැරදි ඔබට ඔබට කියන වචනේ ආදේශ කරනවා හොඳට තේරෙනවා නම් සුවක්ඛතෝ භගවත ධම්මෝ කිව්වේ හැකිතෙන බණ තේරෙනවා තේරුන්නේ නැහැ කියලා සාත්‍යයේ වැරදි කියලා අතහරින්න එපා ඈ ආපව උත්සාහවත් වෙන්න ඒ වගේ මෙතනදී මේ අපේ මහත්තුනේ ලංකාවද ඕස්ට්‍රේලියාවද ඇමරිකාවද එංගලන්තද කියන ප්‍රශ්නේ නෙමෙයි මෙතන තියෙන්නේ. ජාති ජරා මරණ වලට මේවා නෙමෙයි නෙමෙයි. මේ අවුරුදු 50ක 60ක ජීවිතේ ප්‍රශ්න නෙමෙයි. මට හම්බ වෙලා තියෙනවා විශේෂඥ වෛද්‍යවරුන්ට උගන්වන. එයාගේ අන්තිම කාලේ තමන්ට හැන්ද අල්ලගෙන බස්තික් කන්න බෑ වෙවුලන මට්ටමටපත් වෙච්ච තමන්ගේ අති ස්නායු දිහා බලලා නාඩි වැඩ කරන හැටි බලාගන්න බැරිපත් බවටපත් වෙච්ච විශේෂඥ වෛද්‍යවරුන්ට උගන්වන විශේෂඥ වෛද්‍යවරු මට හම්බෙලා තියෙන්නේ. ඒ නිසා අද අපි ගාව තියෙන දැනුම උගත්කමේ පතු බවක් දකිමින් මේ දුර්ලභ ශාසනයෙන් යමක් වැඩක් ගත යුතුයි කියන සත්පුරුස අදහසේ පිහිටලා මේකෙන් වැඩක් ගන්න උත්සාහවත් වෙන්න කියන එකත් මතක් කරනවා. මේ කියන දේ නොතේරුනොත් අතහරින්න එපා. නොතේරෙන දේ තේරුම් ගන්න ආරම්භ වෙච්ච දවසයි කියන තැනින් අපි පින්වතුන් පටන් ගන්නද කියලා හැම දිනකටම මෙච්චිතින් මතක් කරනවා. අපේ සසර ගමන ගොඩාක් දිගයි. මේ බුද්ධ උත්පාද කාලේ මනුස්ස ජීවිතේ සද්ධර්මයේ තියෙන වටපිටාව වර්ධව ගන්න එපා. මම මේ කතා කළ ටික හොඳ නුවණකින් බැලුවොත් ඕගලන් සාධාරණ මනසකින් වැටෙයි. අවංකවම හාමුදුරුවෝ පෞද්ගලික අදහස් මාත්‍රයක්වත් කියලා නැහැ මේකේ. පෞද්ගලික දෘෂ්ටියකට දාන්න කිසි වචනයක් කතා කරලා නැහැ. මගේම ජීවිතය ගැන නේද හාමුදුරුවෝ මෙච්චරලා කියලා තින්නේ කියන එක ඔබට නුවණින් ගවේෂණය කළොත් තේරෙයි. නොතේරෙනව නම් හෙට දවසේදී අද දවසේදී නොතේරිච්චදී හෙට දවසේදී තේරෙන්නත් තේරුණු කෙනාට වඩා තේරෙන්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි මගේ